Good morning, Dargone. Dulu betala hemat sama subuh udah sana. Ogolon tuh pahogi sati anti mana sangat cakre baga panu. Tuh sati medat mangkarani pada bang ne. Dulu baga panu sangat cakre. Mangkatakan sab dehno ne. Baga panu me tuh ne ekap biasa kerana kela tuh na. Tuh ne ekap biasa berarti ketiga kan. Rupiah 500 dekat neka kiri ada. Rupiah 500 dekat neka, rupiah 5000 dekat neka, rupiah 1000 mana ya? Rupiah 5000 dekat neka. Mau nama yang masuk dikira? 5000 guna kiri mana dekat neka? Dekat 1000 dekat 500 ya? Anti muter ya dekat 500 ya? Ika wate desien hataren tuna, desien hataren tuna, kwa kamar on karang noni lamai, desien hataren tuna, hatare wekai hatare wa panahai, panahai wa tuna, ekesia panahai. Iga wate dedahin hataren neka, dedahin hataren neka, dedahat hatareva, hatareva kai, wisat hatareva pahai, pansiye, pansiye ikak pansiye. Desiya panahin pahin tuna. Desiya panahin pahin tuna. Panahewe kai. Panahewa panahai. Panahewa tuna. Ekasiya panahai. Panahewa tuna. Hatraya dashama aten hatren tuna. Hatraya dashama aten hatren tuna. Hatre desa mata hatre embedala tuning guna karno. Hatre wekai ikadeshama dekai ikadeshama dekai. Hatre desa mata hatre embedala. Hatre wekak hatrai hatre ngatarak bindu hai. Atata hatre wa dekai devara katara atta. Ikadeshama deka tuning guna karno. Tungwara deka hayai tungwara peka tunai. Utre tuna desa mahayai. Ini pasti upul mahata pasugiya masih wetuper rupiah visi hatrada. Ohu eva mudaling aten tuna gaman vidam sadha yudono. Gaman vidam sadha yudu mudal. Visi hatrada heng aten tuna. Sihat terdahai ngatin tuna. Amala datar balan mele, mai ada karena penol jangan gelar lu sabde. Di panti awalnya ada karena mele, mai ada karena netta. Nari deh. Kamar off kerang ini ngerti ya, inggal aja lo main ketemu kerang nih. Tapi di bela abal lah kamar off kerang ini ngerti ya inggal lo. Karena kita all lah pala di daulat nih inggal lo. Tapi di bela main bela nih kamar off kerang ini ngerti ya inggal lo. Mata saya ini om kerang tuh nikah nggak lah wadi lino. Right? Amma tarik atra nih enggak ya? Ikhwan kerang, pengen kita all lo sadde. Amma tay tatra enda kiyanne hemoma ikman karanna patta dala atak hari penna enda kiyanne ikman karanna
තක්කාරි ඇවිල්ලා පෙන්නලා තියෙන දැන් මේ මම උගන්වන සමහරු වෙන ලෝකවල ඉන්නේ දෙපාද නැගලා අපිත් මේ රැ දෙකේ තුනේ දැන් නැගලා වැඩ මං තදින් බලන ෆිසිකල් පන්තියේදී වැඩ කරනද කියලා right මේ ඉන්න මේ කැමරෝග ඔසඳ ලසින්දි මල්ෂාල් කැමරෝග ඉන්නවා අයින් කළා දාලක ඔයගොල්ලෝ බොරු කරනවා ඉන්නවා අයින් කරනවා තාතල් පොඩ්ඩක් මේගොල්ලෝ ගැන බලන්න මේ උනන්දු නැහැ මේ අය සමහරු ඉන්නවා වැඩ කරන්නේ එන්නම් වාලේ ඇවිල්ල වාරල ඉන්නවා එස දෙමව්පිය බලන්න ඕනේ අවදානට ගන්න වැඩ කරවන්න ඕන කොහොමද කරන්න නැතුව ඇවිල්ලා වාඩි කරලා තියලා වැඩක් නැහැ මේකට උදේ පහට නෙදි මත නැහැ උදේ පහට S2 පොඩි කරනවා නම් කොහොමද රටක් ගෙදර ඉස්සරහට යන්නේ ළමයි 19 දෙනා දාලා තියෙන ඕන් කාට බැරි අය සිග්නල් වදියේ ප්‍රශ්න තියෙන අය අනේ කඩිය ඔන් කරන්න ඕන. හරි. කාශ්මීර කාශ්මීරට මොකද ඉතින් ප්‍රශ්නේ? මයික් ඔන් කරන්න. අයින් කරම නැතවා කූපෙන් අයින් කරනවා කාශ්මීර එමාර කරන් ඉන්නේ ඕන රයිට් හරි එතකොට එමාර එමාර වගේ ප්‍රශ්න මොකද්ද ඉස්සර මොකක්ද වාදින ප්‍රශ්නේ කොහොම කරන්නේ අයින් කරන නැත්නම් ගෲප් එකෙන් ඉක්මන කතා කරන්න රොෂාන් රොෂෙන් රොෂෙන් මාතින ප්‍රශ්නේ ආරයිට් හරි රොෂෙන් කවුද ළඟ ඉන්නේ ආ රම කතා කරන පොඩ්ඩක් ඉන්නවද right hari rashmi rashmi mokak thiyena prashne sir me power ek adi light ekko dim wenna hindi ha hari lasini lesado lesado mokak thiyena prashna katha karanna
ලෙසතු මොකක්ද තියෙන ප්‍රශ්නේ ඉක්මන කතා කරලා තව අයින් කරනවා දැන් මම තුනක් හතරක් අයින් කරලා තියෙන්නේ කියන්න ලෙසතු ඔය මයික් ඔන් කරලා කතා කරන්න ඔයගොල්ලෝ අම්මලා තාත්තලාට වන්න අම්මලා තාත්තලා රණ්ඩු වෙන ඔයගොල්ලන්ට ගුවන් නන වෙලාවයි අය වල වැඩ කරන්නේ නැහැ නේ බොහෝ අය ලෙසනතු මට උමනාවක් නැහැ ඔයගොල්ලෝ කතා කරන්නේ නැත්නම් ඔයාලා තියන් ඉනවන් අයින් කළා දානෝ ලෙසනතු සිසිල්පන් තියා මං ඔයා කොහෙද කවුද කියලා හොඳේ ඉක්මන කතා කරන්න मुखद प्रश्न मित्र कथा कर राइट अरे मानोगी කතා කරලා කියන ප්‍රශ්න කියන්නේ බුද්මි බුද්මි වාග්ය ප්‍රශ්න කියන්න ඕනද තියෙනවද කතා කරලා කියන මයික් ඔන් කරන්න ඕනේ ප්‍රශ්න කියන්න අයින් කරන මම ඔයා ගෲප් එකෙන් බුද්මි ඔය මයික් ඔන් කර බැරිද පුතේ සර් කැමරා ඔන් කරාම කෙඩි කෙඩි ආ රයිට් හරි දැන් අම්මලා බලන්න මේගොල්ලෝ වැඩ දුන්නාම වැඩ කරන් එනවා ඒක කොහොමද කරගෙනද බලන්න රයිට් දැන් තාඩේ කතා කියා මේගොල්ලෝ පාලනය කරගන්න බැරි වෙනවා තව ටිකක් ලොකු වෙනකොට දැන් ඉතින් පොඩක් හොයලා බලලා මේගොල්ලෝ අවනත කරගන්න පුළුවන් තත්ත්වයට හදා ගන්න ඕම ටික කළාද කියලා බලලා පාලනයට ගන්න ඕන දෙමෝපියෝ මේ වැඩ ටික හොයලා බලන්න ඕන මම ෆිසිකල් පන්තියේදී හොයනවා ෆිසිකල් පන්තියේදී අනිත් කට්ටියගෙන් ලියාගෙන කොපි කරගෙන ඇවිල්ලා මට පෙන්නනවා ඒ නිසා මේ දෙමෝපියෝදී බලන්න මේ ඔන්ලයින් මේ ෆිසිකල් පන්තියේදී මම මේව හොයනවා නමුත් සමහර ළමයි ඉතින් මේ එහෙම වැඩ කරන් යනවා ඉතින් ෆිසිකල් පන්තියේ ඔන්ලයින් පන්තියට එන්නේ නැතුව ඒ කයින් හරි බලාගෙන ලියාගෙන දවල්ට කන්න දාගෙන කම්මැලි කවර වැඩ කරන් යන කට්ටිය ඉන්නවා ඉතින් අපිත් මේ මාංශය අරගෙන තව දවසක් දාලා උගන්නලා මේව කරන්න මේ සිලබස් ඉවර කරලා මේ ළමයින්ට යහපතක් දෙන්න ඕනේ ඉස්කෝලේ දැන් හරියට වැඩ කරගන්න අමාරුයි වැඩි හරියක් ඉස්කෝලේ නෙවෙයි ඉතින් පොඩ්ඩක් මේ වැඩේදී උදව් කරන්න ඕන දෙමව්පිය පොඩ්ඩක් බලන්න මේ උදේ පාන්දර 10:00 කාලා හොයන්න පුළුවන් වෙලාවක කරන්ට් එක යන්නේ නැති වෙලාවක මේ දාලා තියෙන වැඩි කරන්න ඕන නිසා නිසා මේ වැඩේදී උදව් කරන්න පොඩ්ඩක් සොයලා බලන්න නැත්නම් මට පෞද්ගලිකව කතා කරලා කියන්න මෙහෙම අපේ පුතා මෙහෙම අපේ දූ මේ විදිහට ඉන්නේ වැඩ කරන්නේ මට කියන්න මම හොයාගන්න කලින් ඔයගොල්ලෝ මට කියන්න කියලා මේ වැඩේට උදව් කරන්න මේ උදව් කරගෙන මේ දරුවගෙම හොදරන්නේ මේ කරන්නේ දරුවන්ට මේක තේරෙන්නේ නැහැ දරුව තේරුම් ගන්නකොට වෙනවා දේවල් වෙලා ඉවරයි සමහර ළමයි ඉතින් පණ්ඩිතයි එහෙම ළමයි ඉතින් ටික දෙනයිනේ ඉන්නේ පොඩල් ළමයි හොඳයිනේ සමහර ළමයි ඉතින් ඇත්තටම අකීකරුයි අම්මා කියන දේ යන්නේ තාත්තා කියන දේ යන්නේ පණ්ඩිතයි එයාලා ඉඳගෙන ඔක්කොම දන්නවයි කියලා එහෙම ළමයි ඉන්නෝ ඉතින් ुपया विशी यात्रा दहाटूप
මේ දුනේ තුන එක අභ්‍යාසය අමරදාසල බලන්න මේ තුන එක අභ්‍යාස කරලද කියලා. දැන් මම හෙට ඔන්ලයින් පන් හෙට පොහොය දවසේ නිවාඩු හෙට නිවාඩු වෙන්නේ. හෙටත් පිසිකල් පන් දෙ නැහැ. ලයිව් වල අපර බ්‍රහස්පතින්දා බලන්න වෙන්නේ. ලබන බ්‍රහස්පතින්දා වෙනකොට තමයි මම චෙක් කරන්න වෙන්නේ. අනික කටිය සඳා සඳා නිවාඩුයි 10 වසර අනිත් පන්තියට. දැන් පොයර වසෙන්දානේ 24000 න් 8 න් 3. 24000 න් 8 න් 3. කියන්නේ 24000 ගුණ කරන්න ඕන 8 න් 3. 8 1යි 24 ට 8 වත් 3යි. අගට බිංදු 3යි. තුන්දාහ තුනෙන් ගුණ කරනවා නමදාහයි රුපියල් නමදාහයි. ඊට පස්සේ ප්‍රශ්න අංක තුන නිවසක ජලය ගබඩා කරන ටැංකියක සම්පූර්ණයෙන් පුරවලා ඒන් හතරෙන් තුනක පරිමාව පාවිච්චි කරනවා. එවිට ටැංකියේ ඉතිරි පරිමාව ලීටර් 200යි. ෂෝට් නෝට් එකක් අද ගන්නවා. ටැංකිය කොටස් දෙකකට බෙදෙනවා. ටැංකියේ ජලය ප්‍රමාණය කොටස් දෙකකට බෙදෙනවා. පාවිච්චි කළ ප්‍රමාණය ඉතිරි ප්‍රමාණය හතරෙන් තුනක් පාවිච්චි කරනවා. හතරෙන් එකක් ඉතිරි වෙනවා. හතරෙන් තුනක් පාවිච්චි කරනවා. හතරෙන් එකක් ඉතිරි වෙනවා. ඉතිරි ප්‍රමාණය ලීටර් 200යි. වෙන මේ ටික ලීටර් 200යි. මේ තමයි ෂෝට් නෝට් එක. මේ ඔයම පොතේ මේ නෝට් එක තියෙනවා. දැන් අමල දාතර බලන්න බෑ තියෙනවද කියලා. නැත්නම් මේ කන්දවන්න ඕන. පොතේ මේ නෝට් එක තියෙද කියලා බලන්න ඕන. මේ විදිහට ලීලා ටැංකිය පාවිච්චි කළා ඉතිරි ප්‍රමාණය. මෙතන 4න් 3, මෙතන 4න් 1. මේකෙලින් ලීටර් 200 තියෙන්න ඕන. ඒව නැත්තම් ලියවන්න ඩොක්ක කරලා ලියවන්න. එක ඉතිරි ප්‍රමාණය ටැංකියේ මුළු පරිමාවෙන් කීයේ පංගුවක්ද මේ? ඉතිරි ප්‍රමාණය 4න් 1යි. මුළු ප්‍රමාණයෙන් කීයෙන් එකද 4න් 1යි. දෙක ටැංකියේ ධාරිතාව කීයද? 4න් 1ක් කියන්නේ ලීටර් 200යි. 4න් 1ක් කියන්නේ මෙහෙමයි. ඔය කියන ටැංකිය නම් බෙදනවා 4ට මේ විදියට. ළමෙන මේ ටිකේ දෙනවා ලීටර් 200ක්. මේ ටිකේ විතරයි. පුතාල දුලයන් අහන්නේ සම්පූර්ණ ටැංකියේ කොච්චර ජලය තියෙනවද? මේ කොටස විතර ලීටර් 200ක් තියෙනවා. ටැංකියේ දෙන මේ කොටස් 1යි 2යි 3යි 4යි. එහෙනම් ටැංකියේ දෙන ජල ප්‍රමාණය ගන්න 200 ව 4ක් බලන්න ඕන. 200 ගුණ කරන 4ෙන් ලීටර් 800යි. ටැංකියේ දෙන ජල ප්‍රමාණය ලීටර් 800යි. ඊළඟට ඉඩමකින් 7න් 3ක් ප්‍රදීප්තයි තියි. ඔහු එම ඉඩමෙන් ඔහුට අයිති නොවූ කොටසින් 4න් 1ක් මිලට ගන්නවා. මුළු ඉඩමට ඒ කොටස යා කර ගන්නවා. ඉඩමෙන් 7න් 3ක් ප්‍රදීප්තයි තියි. ෂෝට් නෝට් එක ඉඩම ප්‍රදීප්ට අයිති කොටස, මේ අයිති නැති කොටස, අයිති කොටස, අයිති නැති කොටස. ප්‍රදීප්ට අයිති කොටස ඉඩමෙන් 7න් 3යි. 7න් 3ක් අයිති. අයිති නැති කොටස ඔක්කොම 7න් 7ක් කරනවනේ. රහිත නැති කොටස 7න් 4යි. මෙතන 7න් 3යි, මෙතන 7න් 4යි. මේ කොටස 7න් 3යි, මේ කොටස 7න් 4යි. අයිති නැති කොටසින්
අයිති නැති කොටසින් හතරෙන් එකක් මිලට ගන්නවා. නැවත මේක දෙකට බෙදනවා. මිලට ගන්නෝ ගත් කොටස. ගත් කොටස ගත්තේ නැති ඉතිරි කොටස. මිලට ගන්නෝ මේ මිලට ගත් කොටස මේ ඉතිරි කොටස. හතරෙන් හතෙන් හතරෙන් හතරෙන් එකක් මිලට ගන්නවා. හතෙන් හතරෙන් හතරෙන් එකක් මිලට ගන්නවා. මෙතන හතරෙන් එකයිනේ. හතරෙන් එකේ ඉතුරු කොටස හතරෙන් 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 එකක් අඩු කරාම හතරෙන් තුනයි. හතරෙන් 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 එකක් අඩු කරාම හතරෙන් තුනක් මිලට ගන්නේ නැහැ. දැන් මිලට ගන්න ඇති කොටස හතෙන් හතරෙන් හතරෙන් තුනක් හතෙන් හතරෙන් හතරෙන් එකක් මිලට ගන්නවා. හතෙන් හතරෙන් හතරෙන් තුනක් එයා එක ගන්නෙ නෑ. ඒක ගන්න නැති නිසා ඉතිරි වෙනවා. රයිට්. ඒක තේරෙන්නේ අසුස්ස මොකද්ද? මෙයා මුලින්ම අයිතිය තියෙන්නේ හතෙන් හතරයි. අයිති නැහැ නේ යාට. හතෙන් හතෙන් තුනයි අයිති. හතෙන් හතරක් යාට අයිති නැහැ. ඒක අයිති නැති කොටස. ඊට ගන්න යා මේකෙන් හතරෙන් එකක් මිලට ගන්නවා. මේ ගන්න කොටස මේක දෙකට බෙදා ගන්නවා. එහෙන් හතෙන් හතරෙන් හතරෙන් එකක් ගන්නවා. මෙතන ගන්නේ නැහැ හතරෙන් තුනක්. හතෙන් හතරෙන් හතරෙන් තුනක් ගන්නේ නැති නිසා ඉතිරි වෙනවා. දැන් ප්‍රශ්න උත්තර ලියන්න ඕන. ප්‍රදීප් ගත් ඉඩම් කොටස මුළු ඉඩමෙන් කවර භාගයක්ද? එක ගත් කොටස ගත්තේ හතෙන් හතරෙන් හතරෙන් එක. හතෙන් හතරෙන් හතරෙන් එක කියන්නේ හතෙන් හතර ගුණා කිරීම හතරෙන් එක. හතරේ එකයි හතරේ එකයි එක්වරක් එක එකයි හතරක් එක හතරයි. අනේ මිල ගන්න ඉඩමෙන් හතෙන් එක. දෙක මුළු ඉඩමෙන් අඩකට වඩා දැන් ප්‍රදීප්ට ඇති බව පෙන්වන්න. දැන් ප්‍රදීප් සතු මුළු ප්‍රමාණය සතු කොටස කලින් තිබුණ හතෙන් තුන දැයකට ගත්ත හතෙන් එක හරය සමානයි හතෙන් හතරක් අරන් තියෙනවා. දැන් මේක භාගයට වඩා වැඩි කියලා කියන්න ඕන. එතන භාගය ලියා ගන්නෝ හතෙන් හතර ලියා ගන්නෝ වැඩි අඩුයි කියලා තෝරන්නේ 11 සමාන වෙන්න ඕන. 16 සමාන වෙන්න ඕන. සා භාගයයි 7යි 2 අසමානයිනේ. සමාන කරන්න මේ දෙකේ පොදු ගුණාකාරය ගන්නවා. දෙකේ හතේ පොදු ගුණාකාරය 14. දැන් දෙකත් 7 කරනවා 14ක් 7 කරනවා. දෙකත් sorry දෙකත් 14 කරනවා 7ත් 14 කරනවා. දෙක 14 කරන්න ළවය හරය දෙකම හතෙන් ගුණ කරනවා. එකත් හතෙන් ගුණ කරනවා. 7 14 කරන්න දෙකෙන් ගුණ කරනවා. දෙවරක් හත 14 එකවරක් හත 7යි. 14න් 7යි. 4ක් 2 14යි 4වරක් 2 8යි. 14න් 8යි. 14න් 7යි 14න් 8යි. 14න් 7ට වඩා 14න් 8 වැඩි. මේ පැත්ත වැඩි කියලා ලකුණ තියෙනවා. ඉතින් ලකුණ හම්බෙන්නේ ඕමයි. ඕකට තමයි ලකුණ හම්බෙන්නේ. 14න් 7 කියන්නේ හරි අඩ. 14න් 8 කියන්නේ හරි අඩට වඩා වැඩි. මේක තමයි පෙන්වන්නේ. නැවත බලගොතින් මෙයාට ඉඩමෙන් 7න් 4ක් අයිති. කලින් හතෙන් තුනක් තිබුණා අලුතෙන් ගත්ත හතෙන් එකක්. දැන් මෙයාට හතෙන් හතරක් අයිති. ගානේ කියනෝ දැන් මෙයාට අයිතිය ඉඩමෙන් භාගයට වඩා වැඩි කියලා පෙන්නනවා. මේ තමයි භාගය.
හතෙන් හතර භාගෙන් වඩා වැඩි කියලා පෙන්වන මං කරේ ඒ දෙක අරගෙන මෙහෙම ලියාගත්ත සතුදන්න. සතුදන්න එක්ක හරය සමාන වෙන්න ඕන 11 සමාන වෙන්න ඕන. මං කරේ හරය සමාන කරා. හරය සමාන කරන දෙකෙන් ගුණ කරනවා. හත් දෙකෙන් එක හතෙන් ගුණ කරනවා. හරය සමාන කරන හත දෙකෙන් ගුණ කරනවා. 14 න් 7යි 14 න් 8යි. දැන් 14 න් 8 වැඩි නිසා භාගයකට වැඩි දැන් මෙහාටයි තියෙන්නේ. ඊට පස්සේ නොමිලක්කං තුන මිලදී ගැනීමෙන් පසු ප්‍රදීප්ත අයිති නො වූ කොටසේ වර්ගඵලය වර්ගමීට 240ක් නම් මෙන්න මේකට මෙහෙම එකක් දැම්මා ඔය ටික වර්ගමීට 240 තමයි අයිති නැති කොටස මේ තමයි අයිති මේ ටික ඉතිරි නේ එක ප්‍රදීප්ත අයිති නෑ ඒක තේරෙන අනුසාර මේක අයිති නෑ කියන්නේ මේ ටික ප්‍රදීප්ත අයිති නෑ කියලා තේරෙන අතොස්ස එතන මේක ප්‍රදීප්ත අයිති කියලා තේරෙන අතොස්ස මේක ප්‍රදීප්ත අයිති මේ ටික ප්‍රදීප්ත අයිති කියලා තේරෙන අතොස්ස මේ ටික තමයි ප්‍රදීප්ත අයිති මෙන්න මේ ටික ප්‍රදීප්ත අයිති නෑ කියලා තේරෙන අතොස්ස ඔබේ ටික තමයි ප්‍රදීප්ත අයිති නැත්තේ ප්‍රදීප්ත අයිති මෙතන හතෙන් එකයි මෙතන හතෙන් හතරයි හතෙන් හතරක් ඔක්කොම එකතුනම හතෙන් හතරයි හතෙන් තුනයි මෙතන හතෙන් එකයි හතෙන් හතරක් අයිති මෙතන හතෙන් තුනයි මෙතන හතෙන් එකයි හතෙන් හතරක් අයිති ඔක්කොම හතෙන් හතයිනේ ඔක්කොම හතෙන් හතයි හතෙන් හතරක් අයින් කරාම හතෙන් තුනක් අයිති නැහැ ඒක තේරෙන්නේ අතොස්ත හතෙන් තුනක් අයිති නෑ කියලා තේරෙන්නේ මේ ටික සුළු කරත් හතෙන් තුනයි එන්නේ හතට හතේ එකයි හතට හතේ එකයි එක්වරක් තුන තුනයි හතරක් හතයි ප්‍රදීප්ට අයිති නැති කොටස භාගයක් කියලා ගත්තත් හතෙන් තුනයි ආ මෙතන හතරේ එකයි හතරේ එකයි එක්වරක් තුන තුනයි හතරක් එක හතයි හතෙන් තුනක් අයිති නෑ අයිති නැති කොටස 2400යි ප්‍රශ්න අහන්නේ ඉඩමේ මුළු ප්‍රමාණය වර්ග මීටර කීයද මුළු ප්‍රමාණය හොයන්න මේ දෙක සසු ගන්න ඕන සංඛ්‍යාවක් තියෙන මෙයා මෙයා භාග සංඛ්‍යාවක් වර්ග මීටර 240ක් කියන්නේ හතෙන් කීයද කියලා හොයා ගන්න ඕන මෙන්න මේ සැබෑ සංඛ්‍යාවට අයිති භාග සංඛ්‍යාව හොයන්න ඕන සැබෑ සංඛ්‍යාවට අයත් භාග සංඛ්‍යාව සොයන්න ඕන සැබෑ සංඛ්‍යාවට වර්ග මීටර 240 සැබෑ සංඛ්‍යාව වර්ග මීටර 240 එයාට අයිති භාග සංඛ්‍යාව මේ ඉතිරි කොටස කියන්නේ මිලදී නොගත් කොටස මිලදී නොගත් ප්‍රමාණය වර්ග මීටර 240යි මිලදී නොගත් ප්‍රමාණය වර්ග මීටර 240යි එහෙනම් මිලදී නොගත් කොටස ක්‍රම දෙකකට හොයන්න පුළුවන් එකක් තමයි හතෙන් හතරෙන් හතරෙන් තුනක් හොයනවා එහෙම නැත්නම් එකෙන් මිලදී ගත්ත කොටස අඩු කරනවා සායිතිය තියෙන එක සම්පූර්ණ අයිති කොටස අඩු කරනවා එතකොට එකෙන් අඩු කරාම හතෙන් හතරක් හතෙන් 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 හතරක් අඩු කරනවා හතෙන් තුන මේක ක්‍රමය එවත්ත මේ ක්‍රමයට හොයන්න පුළුවන් හතරේ එකයි හතරේ එකයි එක්වරක් තුන තුනයි හතරක් එක හතයි මිලදී ගත්තේ නැති කොටස හතෙන් තුනයි මිලදී නොගත් ප්‍රමාණය වර්ග මීටර 240යි හතෙන් තුනක් කියන්නේ 240යි හතෙන් තුනක ප්‍රමාණය 240යි වර්ග මීටර එහෙනම් හතෙන් එකක ප්‍රමාණය 240 බෙදලා 3 වර්ග මීටර 80යි
එම නිසා මුළු ප්‍රමාණය අසූව ගුණ කිරීම මුළු ප්‍රමාණය කියන්නේ හතෙන් හතක් දෙසිය අසූව ගුණ කිරීම හත අසූව හතක් වර්ග මීටර 560 ඔක හදලා පුළුවන් තව ක්‍රමයක් තියෙනවා බලගන්න හතෙන් තුනක ප්‍රමාණය 240යි මුළු ප්‍රමාණය හොයන්න 240 තුනෙන් බෙදලා හතෙන් ගුණ කරනවා 240 තුනෙන් බෙදලා හතෙන් ගුණ කරනවා එකපාරට මේක හොයන්න පුළුවන් 240 තුනෙන් බෙදලා හතෙන් ගුණ කරනවා 3 1 3 80යි 87 න් ගුණ කරාම 560යි එකපාර ඔක කියන පුතා අහන්නේ නම් ප්‍රදීප්ට ඉඩමෙන් අයිති මුළු ප්‍රමාණය කොම්බලද එතන වර්ග මීටර 240 තුනෙන් බෙදුවම වර්ග මීටර 80යි. කියන්නේ හතෙන් එකක් වර්ග මීටර 80යි. ප්‍රදීප්ටයි තියෙනවා හතෙන් හතරක්. මෙතන හතෙන් තුනයි. මෙල්ල ගත්ත හතෙන් එකයි. ප්‍රදීප්ටයි තියෙන හතෙන් හතරක්. හතෙන් එකක් කියන්නේ වර්ග මීටර 80යි. එහෙනම් ප්‍රදීප්ටයි තියෙන කොටස 80 ඒවා හතරක්. 80 ඒවා හතරක් වර්ග මීටර 320යි. ප්‍රදීප්ටයි කොටස වර්ග මීටර 320යි. හතෙන් තුනක් කියන වර්ග මීටර 240යි. එහෙනම් හතෙන් එකක් කියන්නේ වර්ග මීටර 80යි. 240 තුනට බෙදුවම. වර්ග මීටර 80ක් කියන්නේ එක කොටසක්. ප්‍රදීප්ටයි කොටස් හතරක් නේ. තුනක් මිල අයිතිය තිබුණ එකක් මිල ගත්තා. එතන කොටස් හතරක් අයිති. නම් 84 වර්ග මීටර 320යි. ප්‍රශ්න අංක 5. ප්‍රශ්න අංක 5. ගණන් කියවල බලන්න. Thank you.
රයිට් බලන්න ඊළඟ ආනන ප්‍රශ්න අංක 5 පාපදියක් මිලදී ගැනීමට මුදල් ඉතිරි කරන විශ්වාට එහි වටිනාකමෙන් 8 5ක් ඉතිරි කරගත හැකි විය. පාපදී සඳහා තවත් රුපියල් 2700ක් අවශ්‍යය. වටිනාකම ඉතිරි කළ මුදල අඩු මුදල ඉතිරි කරලා තියෙන 8 5 එහෙනම් තව අඩුයි 8 3 එක තේරෙනවද උස්ස 8 5ක් ඉතිරි කරලා තියෙනවා තව 8 3ක් බයිසිකලිය ගන්න සල්ලි මදි පාපදී සඳහා තවත් 2700ක් අවශ්‍යයි එහෙනම් මෙන්න මේ ටික 2700යි අඩු මුදල 2700යි ප්‍රශ්න අහනවා පාපදිය මිලදී ගැනීමට එහි වටිනාකමෙන් තව කොච්චර අවශ්‍යද අවශ්‍ය භාගයේ 8 5ක් ඉතිරි කරලා තියෙනවා 8 3ක් තව අවශ්‍යයි අවශ්‍ය කොටස සම්පූර්ණ එකෙන් 8 3ක් අඩු කරනවා 8 8 8 3ක් අඩු කරාම 8 5ක් අඩු කරාම 8 5ක් අඩු කරන්න 8 3යි මේ ඉතිරි කළ මුදල ඉතිරි කළ මුදල 8 5යි ඉතිරි තව අඩු ගන්න ගන්න 8 8 8 8 5ක් අඩු කරනවා සම්පූර්ණ මුදලෙන් 8 5ක් අඩු කරනවා අටෙන් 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 පහ කඩු කරාම අටෙන් තුනයි. අවශ්‍ය අටෙන් තුනක්. ඊළඟට අහනෝ පාපදී වටිනාකම. පාපදී වටිනාකම අටෙන් අටක්. අටෙන් තුනක් කියන්නේ 2700යි. මුළු වටිනකම කොච්චරද කියලා බලන්න 2700 තුනෙන් බෙදලා අටෙන් ගුණ කරන්න පුළුවන්. ඒක ක්‍රමයක්. 2700 කෙලිම තුනෙන් බෙදලා අටෙන් ගුණ කරනවා. 2700 තුනෙන් බෙදුවම එක කොටසක් වෙනවා. කොටස් 8ක් නිසා වර්ණකම අටෙන් ගුණ කරනවා. 3 වරක් 1යි 3 වරක් 900යි 900 8ක්. 7200 මේ ක්‍රමයක් පාදන්න පුළුවන්. ඒක ඇටි ක්‍රමයක්. හරි නැත්නම් ඒක තේරෙන්නේ නැති කට්ටියට පුළුවන් මේ හදන්න. 8න් 3ක මිල 2700යි එහෙනම් 8න් 1ක මිල 2700 තුනේ මිල මේක ඇහලා තේරෙන ගන්න පුළුවන් ක්‍රමයක් මේක ඇහලා Tamanට එකපාරට තේරුම් ගන්න පුළුවන් නම් අවබෝධයක් තියෙනවා මේක වෙන්නේ කොහොමද කියලා දැනනවා නම් දැන් මේ ක්‍රමය පාවිච්චි කරන්න මේක වෙන හැට තේරුම් ගන්න බැරි නම් මේක පාවිච්චි කරන්න එපා නිකන් මට මේක ලේසිය කියලා හිතාගෙන මේක දැම්මට වැඩක් නැහැ. සමහර විට මට මේක ලේසිය කියලා හිතලා මේක පාවිච්චි කරන්න වැඩක් නැහැ. මම නැති වෙලාවේ තනියෙන් මේක කරන්න පුළුවන් වෙන්න ඕන. හරිද? තනියම Tamanට මේ වැඩේ කරන්න පුළුවන් ශක්තියක් තියෙන නිසා මේක පාවිච්චි කරන්නේ. 8න් 3ක් කියන්නේ 2700 නම් 8න් 1ක් කියන්නේ 2700 තුනෙන් බෙදෙනවා. කොහොම ගාන 8න් 8ක් නිසා 8න් අක්මව පෙන්වන්නේ අටෙන් ගුණ කරන තුනෙන් බැල අටෙන් ගුණ කරනවා. එහෙම නැත්නම් මෙතෙන්දී අටෙන් තුනක මිල කීයද කියලා ලියා ගන්නවා. අටෙන් එක මිල වන 2700 තුනෙන් බෙදනවා. එතකොට නම 100යි. රයිට්. ඊට පස්සේ අපිට හොයන්න ඕන මුළු වටිනාකම. මේක පෙන්වන්නේ කොටස් 8කින්. බයිසිකලයේ වටිනාකම. 900 8. රුපියල් 7200යි රුපියල් 7200 ඒක ඇවිල්ල මැතමැටිකලි Tamanda තේරුම් ගන්න කරන්න පුළුවන් මේකත් තමයි තේරෙනම ඉන්නවා ඒක ඉතින් ඔයගොල්ලෝ තමයි තීරණය කරන්නේ මට මොකද්ද හරින ක්‍රමය කියලා ඒක ඔයගොල්ලොන්ට පුළුවන් Tamanda හරින ක්‍රමෙන් තෝරගන්න ප්‍රශ්න අංක 6 මොහොමඩ් තමසතු ඉඩමෙන් හරියට දියනියට
තුනෙන් එකක් පුතාට ලියා වෙන් කර ඉතිරි අක්කර 10 පුණ්‍යායතනයකට පරිත්‍යාග කරනවා ආගමික ස්ථානයකට පරිත්‍යාග කළේ මුළු ඉරමෙන් කවර භාගයක්ද ෂෝට් නෝට් එක ගහ ගන්නවා එයාගේ ඉඩම තමයි පරිත්‍යාග කරන්නේ තුනකට බෙදෙනවා ඉඩමෙන් හරියට දුවට දුවට භාගයක් තුනෙන් එකක් පුතාට දැන් ඉතිරිය හොයන්න පුණ්‍යාතරණ එක පාඩ කියන්න බෑ දැන් ඉතිරිය ඕන ලියන්න මේ දෙනට දුන්නට පස්සේ ඉතිරිය හොයන්න ඕන දැන් මේ දෙන දුන්න ගාන ගන්න පොඩි ෂෝට් නෝට් එකක් අරන් දෙකෙන් එකයි තුනෙන් එක එකතු කරනවා දෙකේ තුනේ පොදු ගුණ ආකාරය 6 6ට 2 ව 3යි 2වරක 3යි 6ට 3 ව 2යි 2වරක 2යි 6න් 5ක් තමයි දීලා තියෙන්නේ දුන්න ප්‍රමාණය 6න් 5යි ලොකම ඉඳම 6න් 6යි ඒ තේරම සම්පූර්ණයෙන්ම 6න් 6යි 6න් 5ක් දීලා තියෙනවා එනං ඉදිරිය හොයන්න 6න් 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 5ක් අඩු කරනවා ඉදිරි වෙන්නේ 6න් 1යි ඉදිරි වෙන්නේ 6න් 1යි ඇයිද තේරෙන්නේ අතොත් සර් ඇයිද තමන්න තේරෙන්නේ 9 කලින් අත ඉස්සෝද ඒවට අත පේන්නේ නැත්නම් අත පේන්නේ දුවට දෙකෙන් එකයි පුතාට තුනෙන් එකයි මේ දෙන්නට දුන්නට පස්සේ ඉදිරියක හොයා ගන්න දීපුටික කොච්චරද කියලා බලා ගන්න. මෙතන දීපුටික 6න් 5ක් දීලා තියෙනවා. එහෙනම් දැන් ඉතර ටික හොයා ගන්න. 6න් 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 5ක් අඩු කරනවා. ඉතර වෙනවා 6න් 1ක්. ඉතර කොටස 6න් 1යි. හා. ඊට පස්සේ ඉතර වූ අක්කර 10 පුණ්‍යායතනයකට පරිත්‍යාග කරනවා. ඉතිරි අක්කර 10 පුණ්‍ය ආයතනයකට මේක තමයි පරිත්‍යාග කරන්නේ මෙන්න මේ ටික අක්කර 10යි අක්කර 10ක් තමයි පුණ්‍ය ආයතනය පරිත්‍යාග කරන්නේ දැන් ප්‍රශ්නට උත්තර ලියන්න ඕන 1 පරිත්‍යාග කළ ඉඩමෙන් කවර භාගයක්ද එසල දුව එකතු කිරීම පුතාට හම්බෙන ටික බලන්න ඕන දෙකෙන් එකයි තුනෙන් එකයි එකතු කරනවා 6ට 2 ව 3යි 3වරක් එක 3යි 6ට 3 ව 2යි 2වරක් එක 2යි 6න් 5 2ටයි පුතාට එහෙනම් පරිත්‍යාග කළ කොටස සම්පූර්ණයෙන් 6න් 5ක් අඩු කරනවා හයෙන් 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 පහක් අඩු කරාම හයෙන් එකක් තමයි පරිත්‍යාග කරන්නේ ඊට පස්සේ මුළු ඉඩම් ප්‍රමාණය අක්කර කීයක්ද හයෙන් එකක් කියන්නේ අක්කර 10යි එහෙනම් මුළු ඉඩම් ප්‍රමාණය මේ වගේ 10 ගුණය මුළු ඉඩමේ ප්‍රමාණය මුළු ඉඩමේ ප්‍රමාණය 10 ව 6 කර 60යි මුළු ඉඩමේ ප්‍රමාණය අක්කර 60යි හරියට උස්ස මුළු ඉඩමේ ප්‍රමාණය අක්කර 60යි ඊට පස්සේ පුණ්‍යාරය ලබා දුන් කොටස ප්‍රමාණවත් නොවන හේයින් එම ප්‍රමාණය දෙගුණ කිරීමට තම කොටසින් ඉතිරි කොටස ලබා දීමට දියණිය කැමති වූවාය. දියණියටත් පුතාටත් වෙන්වන ප්‍රමාණ සමාන බවත් පෙන්වන්න ඕන. හයෙන් එකක් තමයි පුණ්‍යාදයට දෙන්නේ. ඒක මදි කියලා තේරෙනවා. මදිසා දුව කරන්නේ මොකද්ද? මේක දෙගුණ කරන්න මගේ කොටසක් යාට දෙන්නේ. දුවේ කොටසක් දෙනවා පුණ්‍යාදයට. මේක හයෙන් එක දෙගුණ කරන්න නම් හයෙන් එකේ දෙගුණේ වලම
හයෙන් එකෙහි දෙගුණය. හයෙන් එක ගුණ කිරීම දෙක. දෙවරක් එකයි දෙවරක් තුනයි. තුනෙන් එකයි. හයෙන් එකේ දෙගුණය තුනෙන් එකයි. තරනේ හයෙන් එකේ දෙගුණය තුනෙන් එකයි. එතකොට හයෙන් එක දෙගුණ කරාම තුනෙන් එක දෙන්නේ. කියන්නේ හයෙන් එක වගේ දෙගුණයක් කියන්නේ හයෙන් එක දෙගුණ කරනවා තව හයෙන් එකක් දෙන්න ඕන. උදාහරණයක් 10 දෙගුණ කරන්න තව 10ක් දෙන්න ඕන. 20 දෙගුණ කරන්න 20 දින කරලා තව 20ක් දෙන්න ඕන. හයෙන් එකේ දෙගුණය 3න් එකයිනේ. එතන හයෙන් එක 3න් එක කරන්න, කියන්නේ හයෙන් එකේ දෙගුණය 3න් එක කරන්න හයෙන් එක තියෙන තැන තව හයෙන් එකක් දෙන්න ඕන. ඒ කියන්නේ පරිත්‍යා දුව දුන් කොටස. දුව දුන් කොටස තවත් හයෙන් එකක් තමයි දෙන්නේ. දුව දෙන්නේ හයෙන් එකක්. ඒක තේරෙන්නේ අතොස්ස. දුව දෙන්නේ හයෙන් එකක්. හරි. එහෙනම් දැන් දුව ගාව ඉතිරි කොටස බලන්න ඕන. දුව ළඟ ඉතිරි කොටස. දුව ගාව තියෙන දෙකෙන් එකක්. ඒකෙන් හයෙන් එකක් දුන්නට එක අඩු කරනවා. දෙකේ හය පොදු ගුණාකාරය හය නැත්නම් දෙක හය කරන්න තුනෙන් ගුණ කරනවා. එකක් තුනෙන් ගුණ කරනවා. මෙතන හයෙන් එක. හයෙන් තුනෙන් හයෙන් එකක් අඩු කරනවා. උත්තරය හයෙන් දෙකයි. හයෙන් දෙක මෙතන තුනෙන් දෙකෙන් දෙකේ එකයි දෙකේ තුනයි. හයෙන් දෙකක් කියන්නේ තුනෙන් එකයි. දෙකෙන් එකෙන් අඩු කරා හයෙන් එක. දෙකෙන් එකෙන් හයෙන් එකක් අඩු කරන්න බැහැනේ. හරය සමාන නිසා හරය සමාන කර. සමාන කරම හයෙන් තුනෙන් හයෙන් එකක් අඩු කරනවා. අඩු කරාම හයෙන් දෙකයි. හයෙන් දෙක සුළු කරාම තුනෙන් දෙකයි. පුතාටයි දැන් දුවටයි සමාන බව පෙන්වන්න. සමානයි. සහ දුවට හා පුතාට ලැබෙන කොටස් සමාන වේ. දුවට සහ පුතාට ලැබෙන කොටස් සමාන වෙනවා. ඊළඟාන ඉඩමකින් අතෙන් ඉඩමකින් අටෙන් හතක ප්‍රමාණය ගම්මිරිස්සා කරාමුලට වගා කොට ඇත. ගම්මිරිස් වගා කොට ඇති ඉඩම් ප්‍රමාණය වර්ග මීටර 450ක් වන අතර කරාමුලට වගා කොට ඇති ප්‍රමාණය භාගයේ මුළු ඉඩමෙන් 4න් එකක්. ඉඩමකින් අටෙන් හතක ගම්මිරිස්සා කරාමුලටි වගා කොට තියෙනවා. අටෙන් හතක ගම්මිරිස්සුයි කරාමුලටි දෙකම. ගම්මිරිස් වගා කොට ඇති ප්‍රමාණය වර්ග මීටර 450යි. කරාමුලටි වගා කොට ඇති ප්‍රමාණය 4න් එකයි. ගම්මිරිස් එකතු කිරීම කරාමුලටි
ගම්මිරිස් කරාබුලට දෙක එකතුව. ගම්මිරිස් කරාබුල දෙක එකතුව අටෙන් හතයි. කරාබු නැති වගා කර ඇති ප්‍රමාණය හතරෙන් එකයි. කරාබු නැටි හතරෙන් එකයි. මේ දෙක එකතුව අටෙන් හතයි. මෙයා විතරක් හතරෙන් එකයි. දැන් ගම්මිරිස් ගම්මිරිස් බලන්න අටෙන් හතෙන් හතරෙන් එකක් අඩු කරනවා. අටෙන් හත හතර දෙකෙන් ගුණ කරන එකක් දෙකෙන් ගුණ කරනවා. අටෙන් හතයි අටෙන් දෙකයි. අටෙන් හතෙන් අටෙන් දෙයක් අඩු කරාම උත්තරය අටෙන් පහයි. උත්තරය අටෙන් පහයි. ගම්මිරිසි කරාබුලටි දෙක වගා කර ඇති ප්‍රමාණය අටෙන් හතයි. කරාබුලටි වගා කර ඇති ප්‍රමාණය හතරෙන් එකයි. ගම්මිරිස් ප්‍රමාණය අටෙන් හතෙන් හතරෙන් එකක් අඩු කරනවා. අඩු කරාම අටෙන් පහයක තේරණයක් තුස්ස. ෂෝට් නෝට් එක ගත්තොත් මුළු ඉඩම තුනකට බෙදෙනවා. ගම්මිරිස් කරාබු නැටි මේ ගම්මිරිස් කරාබුලට වගා නොකරපු ඉතිරි කොටස. එතකොට කරාබුලට වගා කරලා තියෙන්නේ හතරෙන් එකයි. ගම්මිරිස් වගා කරලා තියෙන්නේ අටෙන් පහයි. දැන් වර්ග මීටර් 450ක කරාබු නැටි වගා කොට තියෙනවා. ගම්මිරිස් වගා කරලා තියෙනවා 450ක ගම්මිරිස් වගා කරලා තියෙනවා. කරාබුලට වගා කරලා තියෙන්නේ හතරෙන් එක. කරාබුලට ගම්මිරිස් දෙකම වගා කරලා තියෙන්නේ අටෙන් හතයි. එකෙන් කරාබුලට කොට සයින් කරාම අටෙන් පහක් වෙනවා. ගම්මිරිස් වගා කරලා තියෙනවා. ගම්මිරිස් වගා කරපු කොටස භාගයක් ඉඳ ගත්තම වර්ග මීටර් 450යි. ප්‍රශ්න අහනවා ඉඩමේ ගම්මිරිස් වගා කර ඇති භාගය. ගම්මිරිස් වගා කර ඇති භාගය අටෙන් හතයි. අටෙන් පහයි. ගම්මිරිස් වගා දෙන අටෙන් පහක මුළු ඉඩමේ වර්ගඵලය අටෙන් පහක ප්‍රමාණය 450යි. අටෙන් පහක ප්‍රමාණය 450යි. එහෙනම් අටෙන් එකක
ප්‍රමාණය 450 පහෙන් බෙදනවා. පහෙන් බෙදවම 900යි වර්ග සෝරි 90යි වර්ග මීටර්. 950 පහට 450 පහට බෙදනවා. පස්තරක් 945යි බිඳුවක් නැහැ බිඳුවක්. 90යි. අටෙන් එකක් නෙවෙයිනේ මුළු ප්‍රමාණය අටෙන් අටක් නේ. එහෙනම් මුළු ඉඩමේ ප්‍රමාණය මුළු ඉඩමේ ප්‍රමාණය 900 වට 900 වට 90 නෙවෙයි 90 වට වර්ග මීටර 720යි. මටත් වර්ධන පන්තිය පටන් ගත්තාම පන්තියේ ළමයි පිස්සු කරන හන්දරෝ. අන්තිම පටන් ගන්න වෙලාවෙම පටන් ගන්නවා පිස්සු කරලානේ. ඒ ඉතින් මලත් හිතනවද නැහැ පන්ති පටන් ගන්න තමයි. අද දවසේම උගන්නන්න අත කොන ඔයාලා පන්ති දා ඉස්සෙල්ලම් පටන් ගත්තේ. ඉස්සෙල්ලම් පටන් ගත්ත පන්තිය පිස්සු කරනවා. මගේ හිතනවද නැහැ අද දවසේම. මට බැලන්ස් දෙන්න වෙලා යනවා. ගම්මිණිසේ කාරාබුලටි වගා කරද්දි ප්‍රමාණය 8න් 7යි. කාරාබුලටි වගා කරද්දි ප්‍රමාණය 4න් 1යි. ගම්මිරිස් වගා කරද්දී ප්‍රමාණ ගන්න 8න් 7න් 4න් 1ක් අඩු කරනවා. අර සමාන කළේ ටික කරගෙන ගියාම 8න් 5ක් වෙනවා. අපර මෙතන 8න් 5 කියලා මේ ෂෝට් නෝට් එක හදා ගන්න ඕන. හරි. දැන් රෝමිලක්කන් 2 මුළු ඉඩමේ ප්‍රමාණය අහන්නේ. ඒකට මෙන්න මෙතෙන් තමයි සම්බන්ධ කරන්නේ. 450 කියන සැබෑ සංඛ්‍යාව තමයි වැඩ පටන් ගන්නෙ. එම් පහක් කියන්නේ 450යි. එහෙනම් අටෙන් එකක් හොයන්න 450 පහෙන් බෙදනවා 90යි. දැන් මුළු ඉඩමට එන්නේ 90 වටක්. 90 වටක් මීටර් වර්ග මීටර් 720යි. ඊට පස්සේ අහනවා පරාබුලටි වව ඇති වර්ගඵලය. මේ වර්ග මීටර් 720ෙන් පරාබුලටි වවලා තියෙන්නේ 4න් 1ක. කරාබුණටි වව ඇති ප්‍රමාණය 720න් 4න් 1 720න් 4න් 1 හරි 720න් 4න් 1 කීයද කියලා බලන උත්තරේ ලියපු අතස සෙතුක මයික් ඔන් කර. කවුද ළඟ ඉන්නේ? ගණන් හදලා සෙතුක. එතකොට 720න් 4න් 1ක් හෙව්වේ. දැන් කරපුව ලියාගත්තේ. කොමලන් පෙන්න ඒගන පොඩ්ඩක් අත දෙන්නේ නැද්ද? මේමකෝ ඊළඟ ගන්න අන්තිම ගන්න ටිකක් කො කවුල් ළඟේ තාත්තේ අත පෙන්නන්න බලන්න. නෑනේ කවු තාත්තා අම්මද? තාත්තා ළඟ ඉන්නේ. අම්ම මේ පුතා හෝම්වර්ක් කළේ? එතකොට සෙතුක මේ අකුරක් කල් ලියලා නැද්ද අද ගණන් වල? ඒ අකුරක් කල් ලියා ගන්න බැරි තරම් අමාරුද සෙතුක? කතා කරන්න. අකුරක් කරලා ලියලා ඈ නේ මං අහන්නේ දැන් ඉස්කෝලත් දුන්නේ නැහැ නේ සතුක. මේ දැන් මේ දවස් ගානත් ඉස්සේ ඇඳිරිනේ තිය. ඉස්කෝල ගියත් නැහැ. ළමයි ඊයේ ඉතලා ඉස්කෝලේ ගියේ සමහරු. ඔයයි ඉස්කෝල ගියාද? නෑ ෂොපින් වලට. දැන් ඊයේ දවසත් ඔයාලා වෙලාවත් දුන්නේ කණන් හදන්නේ. ඇහෙන්නේ නැහැ. උත්තර දෙන්න.
එතන මොන වේගෙද දැන් කරන්නේ ගණන් ටික හදන්න නැතුව දෙර වැඩේ කරන්න නැතුව මොන වේ කරන්නේ ඉතින් වැඩ කළා තමන්ගේ ජීවිත කොටදා ගන්න මහන්සි ගන්නවා මේ පාර ඉස්කෝල කරන ලකුණු කීයේ 5 ඔදි කොහේ ලකුණු වැඩි කරගන්නේ ඔයා කොයි ඉස්කෝලේ ඔව් සිංගල් වල කීයද සිංහල වැඩ කරන එහෙම අනු ගණන් අසු ගණන් නැහැනේ 57 ගණන් සිංහල 65යි ඉතිහාසෙට කීයද ඉතිහාසෙට 77යි බුද්ධාගම ඒ නිසා පොඩ්ඩක් උනන්දු වෙන්න මේ ඉතින් කොහම කරලා කොහොම වැඩ කරන්නේ අම්මා මේ සෙතුගේ අම්මද ළඟ ඉන්නේ මොකෝ සාමාන්‍ය වැඩ පිළිවෙල දෙතෝරේ එතකොට මේ වැඩ නොකර මොනවයි කරන්නේ නිකන් කියන්නේ නිකන් ඉඳන් මොනවයි කරන්නේ මොනවට ඒවට චන්න ඕන දරු ඒවත් කියල වැඩ කරන්න ඕන ඒකම ඉතින් මේ ඉගෙනගෙන වැඩ කරන්න ඕන සිතුව ගිහින් ළමයි ඒ වැඩ කර දැන් අනිත් විෂයන් වලට උනන්දු කොහොම යන්නේ? සිතකර මොකද වෙලා තියෙන්නේ කියන්නේ මොකද එහෙම ඇයි ඔයාලට අරමුණක් නැද්ද සිතක? සිතක මම කතා කරන්න හැදුවද? අරමුණක් නැද්ද ඔයාලට ජීවිතේ මම මේ වගේ කෙනෙක් වෙන්න ඕන මම මේ වැඩ කරන්න ඕන මට මේ වගේ බලාපොරොත්තු තියෙනවා. දැන් සිතකට සියලු සිතුම් පැතුම් යාන වාහන සියල්ල ලැබිලා තියෙන්නේ. එන්නේ ඔයාගේ ඔයාගේ ඔයාලා බලාපොරොත්තු තියෙනවද මොනවද? මේ බලාපොරොත්තු ඉටු කරගන්න මොනව කරන්න ඕනේ? දැන් ඔයාගේ තියෙන මොලේ හැටියට ඔයාට හිතෙන්නේ ඔය කර්ම ටික ඇත් කියලා ඇති කියලාද? නැහැ. එහෙම මදි කියලාද හිතෙන්නේ? මදි කියලා හිතුනේ දැන්ද? සෙතුකට එහෙම දැන් බල තමන්ගේ ජීවිතයේ තමන්ගේ අරමුණු අභිප්‍රාය ඉටු කරගන්න තමන්ට මේ කරන වැඩ ප්‍රමාණය තමන්ට මදි කියලා දැනුනොත් සෙතුක දැන්ද? මම මේ කතා කරාමද? එහෙනම් සෙතුකට ඔය ඔය දැන් මට කිව්වේ මදි කියලා එහෙම දැනුනේ සෙතුක දැන්ද කියලා මං අහන්නේ පුතා. උත්තරයක් දෙන්නවා කියන්නේ. තවම උත්තරයක් ඉක්මන් කරන්න. උත්තර දැන් ඔයා කරේම හිතුනයි කියලා. ඒතර උත්තර දෙකයිනේ. දැන් හිතුණා මීට කලින් හිතලා තියෙනවා. උත්තර දෙකයි ඉන්නේ. ඒතර ඔයාට ඔයා කරන වැඩ ප්‍රමාණය ඇද්ද මදිද කියලා හිතන දැන්ද? එහුනේ පුතා. කලිනුත් හිතුණා. කලින් හිතුණා මම මොකද කරේ? කලින් හිතුනහම ඔන්න ඔයාලට කරන්න පුළුවන් වැඩ. කලින් එහෙම හිතුනහම ඒක නිකන් සිතවිල්ලක් විතරයි. ඒක නිකන් මට ලකුණු මදි, මම දැන් වැඩ කරන මදි කියලා හිතුන කලින්. එහෙම හිතුනා. ඊට පස්සේ ආ කල්පනා කරනවා නෑ මම දැන් වැඩියෙන් වැඩ කරනවා. මම මගේ ජීවිතේ අරමුණු කරා ලඟ වෙන මම වැඩ කරන්න ඕන, උනන්දු වෙන්න ඕන. හරිද? එහෙම නැත්තම් වැඩක් නෑ මට ඉගෙනගෙන. වැඩක් නැහැනේ ඉගෙනගෙන කියලා හිතන්න ඕන. මගේ දැන් ලකුණු අඩුයි. ආ ලකුණු අඩුයි කියලා නිකන් හිතන විතරයි එක. එන්න පුළුවන් අරමුණු වලට. ලකුණු අඩුයි කියලා නිකන් හිතෙනවා. එහෙනම් දැන් මගේ නැහැ නේද?
ඊට පස්සේ දෙන්න පුළුවන් ලකුණු අඩුයි. මම එනම් දැන් ලකුණු වැඩි කරගන්න ඕන, වැඩ කරන්න ඕන, වැඩ කරපාන වැඩි කරන්න ඕන, උදෙන් අවදි වෙන්න ඕන, රැවටකම වැඩ කරන්න ඕන, එහෙම ටීවී බලන්නේ වඩු කරන්න ඕන, ඉගෙන ගන්න පැත්තට යොමු වෙන්න ඕන කියලා හිතෙන්න පුළුවන්. ඒ දෙවැනි එක. හරිද? තුන්වැනි එක අනේ වැඩ නැහැ ඉගෙනගෙන කියලා හිතෙන්න ඕන. මම මේ තාත්තා කරන රස්සාවක් ගෙදර දොරේ වැඩක් පලක් කරන් හරක බාන බලාගෙන ඉන්න වගේ දවසක් එනවා. දැන් වාට එහෙම මදි කියලා හිතුණේ කොහොමද? මීට කලින් හිතුණා වා ඊට පස්සේ මොකද වාට ඊට පස්සේ උනේ? වැටෙන්නේ එහෙම. දැන් ඉන්දරට අත ඉන්දර ගාව ඉන්නකොට ඉන්දරට අත පිච්චෙන්න යනවා කියලා දැනුණා මොකද කරන්නේ? අතයි කරගන්නවා. ඔයාට හිතනවා ඔයාට වැඩ කරන මදි කියලා. දැන් ඔයාට මීට කලින් වැඩ කරන මදි කියලා හිතිලා ඔයා එපාර වැඩියෙන් වැඩ කරන්න ගත්තද? නැත්නම් ඔය එහෙම හිටියද? තව තවත් වැඩ අඩු කරාද? මොකද්ද කියන්නේ? උත්තරයක් දෙන්න. ඇහෙන්නත් දවල් සිතික උත්තර දැන් ඔයාලට උත්තර නැහැනේ මම මේ අහන්නේ වට. ඔයා වැඩ කරන මදි කියලා ඔයාට හිතුණා නම් ඔයා මොලයක් තියෙනනේ, මොඩේක් නෙමෙයිනේ. එතකොට මගේ අත ගින්දරට පිච්චෙනවයි කියලා මට දැනනකොට මම ඒක ගින්දරට තව අල්ලන් ඉන්න ඕන. තවතවත් ගින්දරට මං අල්ලන් හිටියොත් මොකෝ සිද්ධ වෙන්නේ? පිච්චෙනවා. දැන් ඔයා හිතන තමයි ඉන්නේ. ඔයාට තේරලා තියෙන මං පිච්චෙනවයි කියලා. නමුත් එයා ඒත් ඔයා අත අල්ලන් ඉන්නවා. ඔයාට දැනුණ පිච්චෙනවා කියලා ඒත් ඔයා අත අල්ලන් ඉන්නවා. ඒතර මොකද වෙන්නේ? පිච්චෙනවා. හරිද? ඔයාට පිච්චෙනවයි කියලා දැනුණා නම් ඔයා පස්සට වෙන්න ඕන. අත ගන්න ඕන. එතන වල ගින්දරෙන් වැළකෙන්න පුළුවන්, බේරෙන්න පුළුවන්. ඒක දැනගන්න ඕන නැවත ගින්නකට අසුනොවි ආරක්ෂාකාරිය වැඩ කරන්න දැනගන්න ඕන. ඒ ඒ ඒ හැම දෙයක්ම කිරීමේ ගුණාම ඔයාගම තමයි තියෙන්නේ. කණිත්යරත් එහෙමයි. තමන් ළඟ තමයි තියෙන්නේ තමන් ගින්දර තුල විය කියලා මැරිලා යනවද කියලා. අර ලාම්පුවට ආපු සතෙක් වගේ තමන්ගේ ලාම්පුව ඇතුළම හිර වෙලා ගින්දරට අවුලා මැරෙලා යන දක තමන් තමයි තේරුම් ගන්න ඕන. දැන් පුතාලා දූල පුංචි ළමයි නෙමෙයි. දූල පුතාල ලොකු ළමයි. අපි මොනතරම් කිව්වත් ඔයාලගේ හිතට දැනෙන්න ඕන කොහොමද වැඩ කරන්න කියලා. ඔයාලගේ හිතට ඒක දැනෙන්නේ නැති තාක්කල් ඔයගොල්ලන්ට මේ ගමන ඉස්සරහට යන්න බැරි වෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ මේ අත තේරුම් ගන්න ඕන. තමන් ගින්දරට පිච්චෙන්න යනවා නම් ගින්දරින් ඈත් වෙන්න ඕන. තව තවත් ඒ ගින්නටම අසුවි ඉන්නවා නම් ගින්නෙන් අපි ජීවිතේ විනාශ වෙලා යනවා. ඔයගොල්ලන්ට පාඩම් කරන්න ඉගෙන ගන්න හිතෙන්නේ නැතුව අලසව ජීවිතේ ගත කරන්න පුරුදු නොතින් ඔබ අලසකමත් එක්ක ඔබේ ජීවිතේ විනාශ වෙලා යනවා. ඔබේ බලාපොරොත්තු කිසි දෙයක් ඔබ ඉටු කර ගන්න බැරි වෙනවා. එන්න එන්න පිරියෙන්න පටන් ගන්න ඕගොල්ලෝ. දැන් අත විතරක් නෙවෙයි ලඩ පිච්චෙන්නේ. අත දෙකේ ඇවිල්ලා කමිස ගිනි ගන්නවා. ඊට පස්සේ මුළු ඇගම ගිනි ගන්නවා. කලිසමටත් ගිනි ගන්නවා. කොණ්ඩෙ ගිනි ගන්නවා. අතෙන් ගින්න නතර වෙන්නේ නැහැ. මුළු ශරීරය පුරා ගින්න ප්‍රචාරය වෙලා යනවා, පැතිරිලා යනවා. එනිසා ගින්දරට අහුවෙච්ච කෙනෙක් ගින්නෙන් බේරෙන්න වගේ ඒක නැවත ගින්නකට හසුනොවී ඉන්න උත්සාහ කරනවා වගේ තමන් ඉගෙන ගන්න මාසි ගන්න ඕන. ගින්න කියන්නේ තමන්ගේ ජීවිතේ තියෙන බාධක. ඒ බාධක වල තමන් හසුනොවී තමන්ගේ ජීවිතේ ජය ගන්න තමන් තේරුම් ගන්නවා. තමන්ට තියෙන බාධා මොනවද? විතර ෆෝන් එක දැක්කාම ෆෝන් එක ඔබන්න හිතෙනවා. ලැප් එක දැක්කාම ඒක ඔබලා බලන්න හිතෙනවා. මැසේජ් බලන්න හිතෙනවා.
ඒ තමයි ඔබගේ ජීවිතයේ තියෙන ගින්න මේ. ඒවෙන් ඈත් වෙන්න. බලාපොරොත්තු ඇති කරගන්න. ජීවිතේ සැපක් විඳින්න නම් සතුට නිගණ ගන්න පුතා. හිතවත් හිත සංසුන් කරගන්න. තමන්ගේ අරමුණු කරා ලඟ වෙන. ටික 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 වැඩ කොට ගෙහෙවි. ගොඩ ගෑන වැඩමාලේ වැඩි වෙනකොට ඔකට අධ්‍යාපන එපා වෙන යනවා. අත විතරක් ඇඟිලි වලට විතර රස්නේ දැනුනේ. මේ තාම අතට රස්නේ දැනෙන කාලේ. මේ තාම ඔගොල්ලෝ ජීවත් වෙන්නේ ඔගොල්ලන්ගේ ඇඟිලි වල රස්නේ දැනෙන කාලේ. කාටික දවසක් යනකොට මුළු ඇඟිලි සියල්ල පිච්චිලා ඉවර වෙනවා. ඊගාවට අත දිගේ උඩට එනවා. අත් දෙකම පිච්චෙනවා, ඇඟම පිච්චෙනවා. මාස ගානක් යනකොට ඔගොල්ලෝ අතෑරන විෂය නිර්දේශ වැඩි වෙනවා. ඔගොල්ලෝ ඉගෙන ගත්ත කොටස් වැඩි වෙනවා. ඒ වැඩි වෙන්න වැඩි වෙන්න වැඩි වෙන්න ඔගොල්ලෝ අමතක වෙන ප්‍රමාණය, මතක තියාගන්න බැරි ප්‍රමාණය, කරගන්න බැරුව ගොඩ ගැහෙන ප්‍රමාණය වැඩි වෙනවා. ගණිතය විතරක් නෙමෙයි සියලු විෂයන් වලමයි. ඉතින් ඔයා එන්න සිංහලට 60 ගානයිනේ, ගණන් වලට 57ක් වැඩිනේ. සිංහලට 60 ගාන නම් ගණන් වලට 57 නම් ගණන් වලට ලකුණු වැඩි වට. හරි, එතකොට අපි කොයිමද ඉන්නේ කියලා අපි සිංහල විෂය ලකුණෙන් දැන් බලන්නේ. අපි බහතෝරන්නේ සිංහල වලින්. බෝඩ් එකක් කියවන්නේ සිංහල වලින්. අපේ මව් භාෂාවට ලකුණු අඩු නම් ඉතුරු ගැන අපිට කතා කරන්න වැඩක් නැහැ. ඉස්සක් කෙනෙක් කොතන ඉන්නේ කියලා බලන්න පුළුවන් ගණන් වලින් නෙමෙයි, භාෂාව දිහා බැලුවම තේරෙනවා. සව වෙනස් වෙන්න පුතා. වෙනස් නොවි මේ වායිකරන්නේ ආවගේ තම බොහෝ ළමයි මෙතන ඉන්නවා. හැමෝටම කියන්නේ වෙනස් වෙන්න. වෙනස ඇති කරගන්න පුළුවන් ඔබට මිස වෙන කෙනෙකුට නෙමෙයි. අපිට පුළුවන් අවවාදයක් දෙන්න විතරයි. වෙනස හදා ගන්න ඕන ඕගොල්ලෝ. මගේ ප්‍රතිපත්ති වෙනස් වෙලා මේ මොහොතේ තමන් ආකල්ප හදා ගන්න ඕන මගේ ජීවිතේ සාර්ථක කරගන්න මම උනන්දුල වැඩ කරනවා කියලා. අම්මලා තාත්තලා හරි අමාරුවෙන් ඕගොල්ලෝ පෝෂණය කරන්නේ. හැමදේම මිලයි. කිසිම දෙයක් ලාභදායි නැහැ. අසීමිත දුක් මාසල තාත්තලා අම්මලා ඕගොල්ලෝ පෝෂණය කරන්නේ ඕගොල්ලෝ වාස් සැපක් විදිය කියලා හිතාගෙන. ඔයාලගේ අනාගතයක් සතුටුයි කියලා තමයි දුක් දෙන්නේ. ඒ නිසා ජීවිතේ මොකද්ද කියලා තේරුම් අරගෙන බුද්ධිමත්ව වැඩ කරන්න ඕනේ. ප්‍රශ්න අංකට යකඩ කම්බියක් සමාන කොටස් තුනකට කපා වෙන්කර ඉන් එක් කොටසක් නැවත සමාන කොටස් හතරකට බෙදා කපා වෙන් කරන ලදී. යකඩ කම්බිය සමාන කොටස් තුනකට වෙන් කරනවා. පොඩි සටහනක් හදිනවා. තුනෙන් එකයි. ඊට පස්සේ ඉන් එක් කොටසක් නැවත සමාන කොටස් හතරකට වෙන් කරනවා. මේ ටික නැවත හතරකට වෙන් කරනවා. අංගන්දායක මන්න කොට අදින බහැනේ. මෙතන යකඩ කම්බිය සමාන කොටස් තුනකට වෙන් කරනවා. 3n1 3n2 3n2. මෙන්න මේ කොටස නැවත හතරකට වෙන් කරනවා. මේ ටික එන 3n1න් 4n1ක්ද මේ කොටසක් කියන්නේ. 3n1න් 4n2. මෙතනද මෙතනට කොටස් එකයි දෙක තුනෙන් එකයි. ඒක බෙදුව හතරට එකයි දෙකයි තුනයි හතරයි. බෙදුව මේ කොටස තුනෙන් එකෙන් හතරෙන් එක. කපා වෙන් කළ කුඩා කැබැල්ල මුළු දිගෙන් කවර භාගයක්ද? තුනෙන් එකෙන් හතරෙන් එකක්. එක්වරක් එක එකයි, තුන්වරක් හතර 12යි, කම්බියෙන් 12න් එක. දෙක ඉහත වෙන් කිරීම රූප සටහනක් වගේ නිරූපණය කර දීයති පුත්‍ර සමග සසඳන්න. දැන් මේ විදිය කොටස් හතරට මේකත් බෙදනවා. ආයෙත් මේ ටිකත් බෙදනවා. කොටස් 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි. මෙතන කොටස් 1යි. මේ විදිහට පෙන්න මුකම් විය බෙදන්නේ තුනක් දිගයි හතරක් පළලයි. නෝදේ කම්බිය පෙන්නන්නේ. මෙහාට තුනක් ගන්න. තුනට බෙදරො.
මේ පැත්තට හතරට බෙදලා. මේක කොටසක් තමයි එන්නේ. ඔක්කොම කොටස් 12යි. ඉතින් 12න් එකයි. එක කොටසේ උත්තරය හරියට ඔස්ස. right මුලින් තුනට බෙදමු. 1යි 2යි 3යි. ඊට පස්සේ හතරට බෙදමු. ඊගාවට කුඩා කැබැල්ලක් සෙන්ටිමීටර් 70ක් දිග නම් මේ කැබැල්ලක් සෙන්ටිමීටර් 70ක් දිග නම් මුළු කම්බියේ දිග මේක කොටසක් සෙන්ටිමීටර් 70 මේ ටික සෙන්ටිමීටර් 70 70ව 12ක් තියෙනවා කම්බියේ දිග 70ව 12ක් 12 වරක් කට 80 ගතර සෙන්ටිමීටර් 840ක් කම්බියේ දිග සම්පූර්ණ කම්බිය සෙන්ටිමීටර් 840ක් දිගයි ඔයගොල්ලෝ කරන්න තුනේ දෙක අභ්‍යාසයක් කර තුනේ දෙක අභ්‍යාසයක් කරලා තියන්න අම්මලා තාත්තලා දරුවන්ට ඔයගොල්ලෝ මේ ළමයි හදපු අමාරුව මේගොල්ලෝ පෝෂණය කරන්න විදපු දුක ඉස්කෝලේ දාන්න දීපු දුක මේවා ඒගොල්ලෝ තේරුම් කරලා දෙන්න මේගොල්ලොන්ට අවබෝධ කරලා දෙන්න මේගොල්ලෝ ජීවත් කරන්න ධර්ම මහන්සිය ගෙදර සල්ලි ගොඩක් තියෙයි කියලා පෙන්වන්න එපා මේගොල්ලන්ට සල්ලි ඇත්තට ගෙවල්වල නැහැනේ දැන් සල්ලි නැහැ ගෙවල්වල සල්ලි කොහෙද මේ තියෙන මේ පඩු බිලේ හැටියට සමහර ළමයින්ට තේරෙන්නේ නැහැ ගෙදර තියෙන ප්‍රශ්න අම්මලා තාත්තලා ප්‍රශ්න දරුවන්ට කිසි දෙයක් පෙන්වන්නේ නැහැ ගෙදර තියෙන සැබෑ තත්ත්වය දරුවන්ට තේරුම් කරලා දෙන්න දරුවන්ට අර පිරිමැස්තුම හැම දෙයක්ම කියලා දෙන්න දරුවන්ගේ ආකල්ප වෙනස් කරන්න දැන් ඔය පහුගිය දවස්වල ළමයි අරගෙන සමහර ඉස්කෝල ළමයි හිට ගිහිල්ලා ගෙවල් ගෙන තියන්න ඕකට ගියා අමල තාත්තලා බැලුවේ නැහැ සමහර වෙලාවට ඒ ආදීනව කවුද හරි කවුද වැරදි කියලා වැඩක් නැහැ ප්‍රචණ්ඩත්වය හරහා වෙන්නේ අපේ විනය පිරිහෙන එක තමයි විනය පිරිහීම නැවත පාරාවරලක් කරන මේ දරුවන්ට සාවිනිය නැති තැන සියල්ල අවසන්. හරි. සා දෙවියෝ හැම තිස්සෙම දරුවෝ ඉස්සරහා කිසි දෙයක නරකවල හොඳ කියන්න එපා. එයාට ගැහුවා හරි හොඳයි. ප්‍රචණ්ඩත්වයේ වෛරයෙන් සතුරන නම් ඕන එක අපි නවත් ගන්න ඕන. කිසිසේත්ම කිසිම කෙනෙකුට හිංසා කරලා අපි සතුරු වෙන්න හොඳ නැහැ. කාටවත් හිංසා කරලා අපි සතුරු වෙන්නේ නැහැ. කවුද හරි කවුද වැරදි කියලා නැහැ. යම් කෙනෙක් වැරදි නම් එයාට රටේ දින නීති අනුව දඩුවම් ලැබෙන්න ඕන. ඕනම කෙනෙකුට දුකේදී අපට අඳුලක් වැටෙන්න ඕන. සමේ අය තුළ ආකල්ප හොඳ ආකල්ප අපි වර්ධනය කරන්න විශේෂයෙන් ළමයි. දරුවෝ තුළ වෛරී චේතනා කිසිසේත්ම දරුවෝ ඉස්සරහා එවැනි දේවල් ඇති නොවෙන්න වැඩ කරන වග බලා ගන්න ඕන. විතරම අනිත් අයට අනුකම්පා කරන්න ඒවා පුරුදු කරන්න ඕන. සා දැන් බොහෝ සිදුවීම් වල විමර්ශන පසුව තමයි සිදු වෙන්නේ. ඒ දෙන කාලේ සමහර මිනිහක් මැරුවට පස්සේ මිනිහ මරපු කට්ටිය අවුරුදු දෙක තුනකට පස්සේ අහු වෙනවා. අයිසක මිනිස්සෙක් මරලා දැම්ම නම් මරපු කෙනාගේ වැරදිකාරය මේ අදේට හම් වෙන්නේ නැහැ. තව අවුරුදු දෙක තුනකින් තමයි වරදකාරය අහු වෙන්නේ. සමහර වරදකාරය අහු වෙන්න ලේන්සුවක් තමයි එකම සාධකය. සමහරකට කාපු ටොබියා සමහරකට කොණ්ඩ ගහ ඇඟිලි සලකුණක් තමයි මිනිමරුව අහුවෙන්න උදව් වෙලා තියෙන්නේ. ඒ නිසා අපි දරුවන්ට නිතරම කියලා දෙන්න ඕන ප්‍රචණ්ඩත්වය හොඳ නැහැ. සාමකාමී වෙන්න ඕන. හිංසනය කිසිම දෙයකට ප්‍රතිචාරයේ පිළිතුර නෙවෙයි. නිතරම අපි හිංසනයෙන් තොරව වැඩ කරගන්න සාමකාමී වෙන්න ඕන. ගෙද දොරේ වුණත් දරුවන්ට ඇත්ත තේරුම් කරලා දෙන්න. හිංසනයෙන් දරුවන්ට තේරෙන්නේ නැහැ කිසිම දෙයක්. ආදරෙන් මේ යථාර්ථය අපි තේරුම් කරලා දෙන්න ඕන. මම අර ළමයට දැන් කතා කරේ. ඒ දරුවන්ට මේ ඇත්ත තේරෙන්න ඕන. අපි අත ගින්දරට අහු වෙලා තියෙනවා නම් අපි තව තවත් ගින්දරේ ඉන්නවා දැන දැන ගින්දර දෙසට අපි ගමන් කරන්නේ නැහැ. ගින්දරෙන් ඈත් වෙන්න ඕන. ඈත් නොවී බලා සිටීම හරහත් අපි ගින්දරට ඇස්සුලා මියනවා. ගින්දර දෙසට ගමන් කරවදී තව තවත් අපි ගින්නට පහසු වෙන ලං වෙනවා. සතමන් ගින්දරට අසු වෙලා කියලා තමට තේරෙනවා නම්
තමන් හැකි ඉක්මනින් ඉතින් අයින් වෙන්න ඕන. අම්මලා තාත්තලා ඔබ ඔබට අයින් වෙන්න බැරි අවස්ථා අම්මා තාත්තට පේනවා. එන්න අම්මලා තාත්තලා ඔබව ගින්නෙන් අයින් කරන්න මහන්සි ගන්නවා. ආදරෙන් කියනවා. සෑහෙන කැපකිරීම මුලින්ම දෙමව්පියෝ කරනවා. දෙමව්පියන්ට පේනවා මේ නිතර ෆෝන් එක ඔබනෝ ලැප් එක ඔබනෝ. බැලුවොත් නැත්තම් කම්පියුටරේ බැලුවොත් නැත්තම් ටීවී එකේ කියන දේ අහන්නේ කල්පනා කර කර ඉන්න වෙන වැඩ කරනවා. තමන්ගේ සමාජ මට්ටමවල නොගැලපෙන යාළුවෝ ආශ්‍රය කරනවා. නීති ගමන්ගේ ගෙදර දින නීති රාමුවට පිටින් වැඩ කරන දෙමව්පියන්ට පේන ගින්දර දිහාවට යන බව දැයිලා දෙමව්පිය අවවාද දෙනවා. දෙමව්පිය මහන්සි ගන්නවා ඔබ ගින්දරේ මුදවලන්න. නමුත් ඔබ ඒ සියල්ල අතහැරලා ඔබ විසින් ගින්දර කරා ළඟා වෙනවා. ඒ ප්‍රතිපලයක් විදිහට තමයි අපි විනාශ වෙන්න මුලින්ම පටන් ගන්නෙ. සමිස් මුලින්ම අපි ගිනි ගන්න දෙමව්පියන්ට තමයි පේන්නේ. ඔබේ ගුරුන්ට පේනවා. දැන් මම ඔයා වැඩ කරන විදිය බලලා මේ ඉන්න ළමයි ගානක් අස්සේ මම ඔයාට කතා කරානේ. ඒ අපිට පේනෝ ඔබ ගිනි ගන්නා බව. ඔබ ගිනි ගන්නා බව අපිට පේනුනාම ඔබ දෙමාපිය වගේ අපිත් ඔබව ගින්නේ මුදවන්න මහන්සි ගන්නවා. ඔබ දැනගන්න ඕන ඔබ ගිනි ගන්නා බව. දැනගෙන ඔබ ගින්නෙන් අයින් වෙන්න ඕන. ඉස්සලකට රස්නේ දැනෙන්නේ. අපි මේ කතා කරන්නේ තාම රස්නේ දැනෙන කාලේ. ඉස්සරහ රස්නේ නතර වෙන්නේ ගින්දර දැල් ඔබගේ ළඟට එනවා. ඒව ඇවිල්ලා ඔබ ගිනි ගන්නවම ගොඩ ගන්න අමාරුයි. පිලිස්සුණු සම නැවත හොඳ කරන්න සෑහෙන්න අමාරුයි. සත් දැම්ම මේ ඇත්ත තේරුම් අරගෙන ජීවිතේ හරි අරමුණක් කරා ළඟා වෙන්න හිතද ගන්න. තාතා පහුවෙලා ගින්දර ශරීරය පුරා ගියාට පස්සේ ඔබගේ මුළු හැමම විරූපී වෙලා සමහර අභ්‍යන්තර අවයව වලට ගින්නෙන් හානි වෙලා ඔබ බේර ගන්න බැරි වෙන්න පුළුවන්. අකාලේ මී යන්න පුළුවන්. සතේරුම් අරගෙන බුද්ධිමත්ව වැඩ කරන්න හිතට ගන්න. අතීතය අමතක කරන්න. වර්තමානය සතුටෙන් ගත කරන්න. වර්තමානය හොඳ කරගන්න. වර්තමානය තුළ ඔබ හොඳ යහපත් පැවැත්මක් ගත කරගත්තොතින් අනාගතය ඔබේ ලස්සන වේවි. අතීතයේ මොනතරම් කටුකව්වත් රුද්‍ර වුවත් ඒ මොනතරම් කැත වුවත් මතක තියාගන්න වර්තමානය තුළ ඔබ වශයෙන් සිදු කරන ක්‍රියාදාමය හරහා ඔබේ අතීතය අමතක වෙලාවි අනාගතය ලස්සන වේවි. මිනිස්සු දුප්පතෙක් විදියට නැගිටින එක උපදින එක ලැජ්ජාවක් නෙවෙයි. හිගන්නෙක් විදියට උපදින එක ලැජ්ජාවක් නෙවෙයි. හැබැයි දුවේ පුතේ මතක තියාගන්න ඔබ හිගන්නෙක් වගේ මිය ගියොත් ඒක තමයි ලැජ්ජාව. අපිට හිගන්නෙක් වෙන පුළුවන් වැඩ ගොඩාක් තියෙනවා. සමහර විට සල්ලි වලින් ගන්න වෙන එක කියලා ද නැහැ. අපි අපේ දැනුමෙන් සමාජයට කරන වැඩ වලින් ඔබේ ළඟම ඥාතීන්ට හිතයිශීන්ට කරන වැඩ වලින් අපි හිගන්න වගේ නම් අපිට කොයිතරම් බුද්ධිය තිබුණත් ඒ බුද්ධියෙන් නැති පළක් නැහැ. ඒ නිසා තේරුම් ගන්න තමන් හිගාපි හිගන්න වගේ පොදවල කමක් නැහැ. හැබැයි හිගන්නේ කොහේ මැරෙන්න හොඳ නැති බව බුද්ධිමත්ව වැඩ කරන්න ජීවිතේ තේරුම් අරන් අර්ථවත් අරමුණක් ඇතුව වැඩ කරන්න හිතර ගන්න. රයිට්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයි බන් දරුවනේ. Thank you.